සියලු දෙනාටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න අදත් වෙනද වගේම මම ඇවිල්ලා ඉන්නවා අලුත්ම දෙයක් ඕගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න. අද මම කතා කරන්න බලාපොරොත්තු වන දේ සම්බන්ධයෙන් ඕගොල්ලෝ මේ වෙද්දිත් අනිවාර්යෙන්ම දන්නවා ඇති. මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Zoom application එක සම්බන්ධයෙන්. අපේ සිසුන් අතර නම් මේ වෙද්දිත් මේ Zoom application එක බහුල වශයෙන්ම භාවිතා වෙනවා අපිට මේ ඇවිල්ලා තියෙන වසංගත තත්ත්වයක් එක්ක. ඉතින් මේ වසංගත තත්ත්වයේදී සිසුන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න මෙන්න මේ Zoom application එක මහඟු දායකත්වයක් 2020 වර්ෂයේදී ලබා දුන්නා. මේ ලෝකයේ පුරා පැතිරී යන COVID-19 වසංගතය ඉවරන පාටක් නම් අපිට පේන්නේ නැහැ. ඔන්න ඒ හේතුව නිසා මම හිතනවා මේ Zoom application එක අපිට ඉදිරියේදීත් ඉතාමත් වැදගත් වෙයි කියලා. නගරයේ සිටින ළමයින්ට නම් මේ සම්බන්ධයෙන් ගැටලුවක් නැහැ. නමුත් මතක තියාගන්න ගම්බද ප්‍රදේශවල ඉන්න ළමයි, ඒ කියන්නේ අලුතෙන්ම ලැප්ටොප් පරිගණක අරගෙන, අලුතෙන්ම ස්මාර්ට්ෆෝන් අරගෙන මේව භාවිතා කරන්නවත් තාම හරියට දන්නේ නැති ළමයි අනන්තවත් මේ ලංකාව තුල ඉන්නවා. මම හිතනවා මේ වීඩියෝ එක මම මේ කතා කරන දේ ඒ ළමයිට ඉතාමත් වැදගත් වෙයි කියලා. අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද ඉන්ටර්නෙට් එකෙන් Zoom application එක download කරලා ඒක අපි පරිගණකයට ස්ථාපනය කරගන්නේ කියලා. හරි. ඒ සඳහා මම මුලින්ම මගේ web browser එක open කරගන්නවා. open කරලා ඕගලන්ට මේකේ ලොකු දෙයක් කරන්න නැහැ. ඕගලන්ට තියෙන්නේ මෙන්න මෙතන තියෙන address bar එකේ ඕගොල්ලෝ search කරන්න www.google.lk කියලා. මෙතනදී google.lk හරි google.com කියන එක හරි කැමති එකක් භාවිතා කරන්න හැකියාව තියෙනවා. එතකොට ඕගොල්ලන්ට ඒකට අදාළව මෙන්න මේ search engine එක ලබා දෙනවා. එතකොට මෙන්න මේ Google search engine එකේ මෙන්න මෙතන තියෙනවා search bar එක. ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ search bar එකේ Zoom app for PC කියලා type කරන්න විතරයි. මේක type කරලා ඉවරනට පස්සේ ඕගොල්ලන්ට තියෙන්නේ enter එක ගහන්න. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට පහළට එක එක websites වලින් දෙනවා. එතකොට ඕගොල්ලන්ට මෙන්න මෙතන උඩම හම්බ වෙනවා link එකක් zoom.us support download කියලා තැන. ඕගොල්ලන්ට තියෙන්නේ එතකොට මෙන්න මේ ඉස්සලම ඇවිල්ලා තියෙන මෙන්න මේ link එකට download for windows කියන link එකට ගිහිල්ලා click එකක් දාන්න විතරයි. ඒ click එක දැම්මට පස්සේ මේක automaticallyම මෙන්න මෙතන download වෙන්නද කියලා අහනවා. එතකොට මෙන්න මේ වගේ එකක් ඇවිල්ලා තියෙනවා you have been chosen to open කියලා. එතකොට මේක save කරන්නද කියලා අහනවා මේ file එක. ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ save කියන button එක click කරන්න විතරයි. එතකොට මෙන්න මෙතන Firefox එකේ නම් පෙන්නනවා අදාළ file එක download වුණා කියලා. එතකොට මෙන්න මේ ඊතලේ ක්ලික් කරලා බැලුවට පස්සේ ඔයගලන්ට පෙන්නනවා මෙන්න Zoom application එක download වෙලා තියෙන්නේ කියලා. කාට හරි මේ application එකට අදාළ link එක හොයාගන්න බැරි වුණොත් මගේ YouTube නාලිකාවේ description එකේ පහළම මේ link එක මම ඔයගලන්ට පහසුවක් විදිහට මම ඒක add කරලා තියන්නම්. හරි. එහෙනම් ඔන්න මගේ Zoom එකට අදාළ exe file එක එහෙම නැත්නම් setup file එක මම දැන් download කරගෙන තියෙන්නේ. ඕගොල්ලෝ භාවිතා කරන්නේ Firefox web browser එක නම් ඔයගලන්ට හැකියාව තියෙනවා මෙන්න මේ ඊතලයේ උඩ ක්ලික් කරලා මෙන්න මෙතන අදාළ setup file එක උඩ ක්ලික් කරපු ගමන් ඒක automatically install වෙන්න පටන් ගන්නවා. එහෙම නැතිනම් ඕගලන්ට පුළුවන් මේ file එක download වුණ තැනට ගිහිල්ලා බලන්න. සාමාන්‍යයෙන් අපි file එක download කරද්දී ඕනම web browser එක එයා download වෙන්නේ ඔයගලන්ගේ personal documents වල තියෙන download කියන folder එකේ. එතකොට මෙන්න මෙතන තමයි මගේ personal documents තියෙන නිශාන් ශ්‍රියංජන කියන එකෙන්. එතකොට මම මේකට ගිහිල්ලා මෙතන තියෙනවා මෙන්න මේ download කියලා එකක්. මෙන්න මේ download එක ඇතුලේ තමයි එතකොට මෙන්න තියෙනවා Zoom කියන app එක මෙන්න මෙතන ඇවිල්ලා තියෙනවා Zoom install එක. හරි නේද? එතකොට ඕගලන්ට පේනවා මෙන්න Zoom install එක. එතකොට මේක double click කරලා වුණත් ඕගලන්ට හැකියාව තියෙනවා open කරගන්න. එතකොට මම මේක double click කරලා open කරගන්නම්. open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට automatically මේක install වෙන්න පටන් ගන්නවා. මේක ඉතාමත් ඉක්මනට install වෙනවා. හරි. එහෙනම් ඔන්න දැන් මගේ Zoom application එක install වුණා. ඔයා මේක සාර්ථකව ස්ථාපනය කරගත්තා නම් ඔයාට මෙන්න මෙතන පහළ Zoom application එකට අදාළ icon එකක් පෙන්නයි. ඒ කියන්නේ ඔයා මේක සාර්ථකව install කරගත්තා කියන අදහස. හරි. අපි ඊට පස්සේ ගිහිල්ලා බලමු කොහොමද මේ application එකේ වැඩ කටයුතු ටික කරගන්නේ කියලා බලන්න. ඔන්න මම දැන් එහෙනම් Zoom application එක open කරගෙන තියෙන්නේ. එතකොට මේ Zoom app එක සමහර වෙලාවල් වලදී චුට්ටක් on වෙන්න වෙලා යයි. ඔයගලන්ට මොකක් හරි මේ සම්බන්ධයෙන් ගැටලුවක් තිබ්බොත් අනිවාර්යයෙන්ම පහළ තියෙන comment section එකේ comment එකක් දාගෙන යන්න. එහෙනම් මම ඉස්සෙල්ලාම කියලා දෙන්නම් සිසුවෙක්ට වැදගත් වෙන meeting එකකට join වෙන ක්‍රමය සම්බන්ධයෙන්. එතකොට ඒකෙදි ඔයගලන්ට email address එකක්වත් අදාළ password එකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගලන්ට ඕන කරන්නේ
ඕගොල්ලන්ගේ මීටින් එක ආරම්භ කරන පුද්ගලයා විසින් ලබා දෙන මීටින් ID එක හෝ ලින්ක් එක සහ ඊට අදාළ පාස්වර්ඩ් එක පමණයි. හරි, අපි එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මීටින් එකකට ජොයින් වෙන්නේ කියලා. මම ඒ සඳහා ඉස්සෙල්ලාම join a meeting කියන එක උඩ ක්ලික් කරනවා. එතකොට මෙන්න මේ වගේ චූටි වින්ඩෝ එකක් ඕගලන්ට හම්බ වෙනවා. මෙන්න මෙතන තමයි ඔයාට අවශ්‍ය කරන meeting ID එක හරි personal link එක හරි ඔයා ඇතුළත් කරන්න ඕන. මම උදාහරණයක් විදිහට දැනට නිකන් එකක් ගහලා පෙන්නන්න ඕගලන්ට. එතකොට මෙන්න මේ වගේ එකක් තමයි සාමාන්‍ය meeting ID එකක් කියලා කියන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන පහළ තියෙනවා your name කියලා තැනක්. මෙතන ඕගොල්ලෝ ලබා දෙන්න ඕන ඕගොල්ලන්ගේ නම. මේ නම ලබා දීම අත්‍යවශ්‍යම නැහැ. නමුත් වඩාත් හොඳයි පුළුවන් නම් ඕගලන්ට අදාළ නම ටයිප් කරගත්තා නම්. හේතුව එතකොට මීටින් එක පවත්වන පුද්ගලයාට පේනවා මෙන්න මෙයත් මේකට සම්බන්ධ වෙලා ඉන්නවා කියලා. ඒ හින්දා මම දැන් මෙතන ගහනවා මගේ නම. your name කියන තැන මම මගේ නම ගහලා තියෙනවා. ඊට පස්සේ මම යනවා පහළට මොනවද තව තියෙන්නේ කියලා බලන්න. මෙතන තියෙනවා remember my name for future meetings. ඒ කියන්නේ මෙන්න මේ මම යොදාගත්ත නම ඉදිරි මීටින් සඳහා මෙයා මතක තියාගෙන ඉන්න ඕනද කියලා තියෙනවා. මම එහෙනම් ඒකට ටික් එකක් දාලා තියෙනවා. මම තවත් දවසක ජොයින් වුණොත් ඒ මීටින් එකේදී අනිවාර්යයෙන්ම මගේ නම පෙන්වන්න ඕන හින්දා මම මෙයාට ටික් එක දාලාම තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා do not connect to audio කියලා. මෙන්න මේකේ ටික් එක දාලා තිබ්බොත් එහෙම ඔයාගේ මයික් එක මියුට් අවස්ථාවේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයා කතා කරන ඒවා මීටින් එකේ ඉන්න අනිත් අයට ඇහෙන්නේ නැතුව යනවා. ඔයාට අවශ්‍ය නැත්තම් ඔයාට කතා කරන්න අවශ්‍ය නැත්තම් ඔයාගේ මයික් එක මියුට් කරලා තියන්න ඕන නම් ඔයාට තියෙන මෙන්න මෙතන ටික් එක දාලා තියන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔප්ෂන් එකක් තියෙනවා turn off my video කියලා. මේකෙන් කරන්නේ මගේ කැමරාව off තත්ත්වයට දාන එක. එතකොට මාව මීටින් එකේ අනිත් පුද්ගලයන්ට පේන්නේ නැතුව යනවා. හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි මෙන්න මෙතන කොටස් ටික සිදු වෙන්නේ. ඊට පස්සේ මේ දේවල් ටික සාර්ථකව නිම කරාට පස්සේ ඔයාට තියෙන්නේ join කියන බටන් එක ක්ලික් කරන්න. දැනට මම මේක ජොයින් කියලා දුන්නට මේක වැඩ කරන්නේ නැහැ. හේතුව මම මෙතන ගහපු මීටින් ID එක බොරු ID එකක්. එතකොට මේ මීටින් ID එක ගහලා මේකේ ජොයින් දුන්නාට පස්සේ ඕගොල්ලන්ගෙන් අහනවා පාස්වර්ඩ් එකක්. ඒ පාස්වර්ඩ් එකත් අනිවාර්යයෙන්ම මීටින් එක පවත්වන පුද්ගලයා විසින් ඕගොල්ලන්ට ලබා දීලා තියෙන්න ඕන. ඒ පාස්වර්ඩ් එක නැත්නම් ඕගොල්ලන්ට මීටින් එකට සම්බන්ධ වීමේ හැකියාවක් නැහැ. නමුත් මතක තියාගන්න සමහර අවස්ථාවලදී මෙන්න මේ join button එක ක්ලික් කරපු පමාවෙන්ම අදාළ මීටින් එකට යනවා. එකෙන් අදහස් කරන්නේ ඒ මීටින් එක සඳහා පාස්වර්ඩ් එකක් දාලා නැහැ කියන අදහස. එතකොට සමහර ගුරුවරු මේ මීටින් සඳහා පාස්වර්ඩ් දාලා තියෙන්න පුළුවන්. සමහර ගුරුවරු මේ මීටින් සඳහා පාස්වර්ඩ් එක ඉවත් කරලා තියෙන්න පුළුවන්. ඒ නිසා ඒක ගැටලුවක් නැහැ. මතක තියාගන්න join button එක ක්ලික් කරාට පස්සේ පාස්වර්ඩ් එකක් ඉල්ලනවා නම් අදාළ මීටින් එකේ පාස්වර්ඩ් එක ගහලා log වෙන්න. පාස්වර්ඩ් එකක් ඉල්ලන්නේ නැතිනම් ගැටලුවක් නැහැ. ඔයාට කෙලිම මේ join එක ක්ලික් කරපු ගමන්ම අදාළ මීටින් එකට login වෙනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි Zoom application එක හරහා මීටින් එකකට අපි join වෙන්නේ. ඊළඟට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ Zoom application එක භාවිතා කරලා මීටින් එකක් start කරගන්නේ කියන එක. ඒ සඳහා මම මෙතනින් ඉස්සරම ඉවත් වෙලා ඉන්නම්. හරි, අපි දැන් බලමු එහෙනම් කොහොමද මේ Zoom application එක භාවිතා කරලා අලුතෙන්ම මීටින් එකක් ස්ටාර්ට් කරන්න කියලා. ඒ සඳහා ඔයගොල්ලන්ට යන්න තියෙන මෙන්න මේ sign in කියන තැනට. මම එහෙනම් මෙන්න මෙතන sign in එකේ ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මෙතන තියෙනවා sign in option එක විදිහට ඔයාගේ email එක දෙන්න සහ password එක දෙන්න. මෙතන ඔයගොල්ලෝ email එකයි password එකයි භාවිතා කරනවා නම් මතක තියාගන්න අනිවාර්යයෙන්ම Zoom website එකේ register වෙලා ඉන්න ඕන ඔයා. ඒ සඳහා මෙන්න මෙතන තියෙනවා sign up free කියලා. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට email උයි password උයි දීලා අදාළ Zoom account එකක් හදාගන්න පුළුවන්. එහෙම අමාරුයි වගේ නම් ඔයගොල්ලන්ට තියෙනවා මෙන්න මෙතන option එකක් sign in with Google කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ email address එක සහ password එක දීලා ඔයගොල්ලන්ට මේ Zoom application එක සඳහා login වෙන්න පුළුවන්. මම කලින් Zoom application එකට අදාළ website එක register වෙලා ඉන්න හින්දා මට එම email address එක සහ password එක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මම එහෙනම් මෙන්න මෙතන email එක සහ ඊට අදාළ password එක ගහලා දැන් Zoom application එකට sign in වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන මම keep me sign in එකක් දීලා තියන්නම්. හේතුව මට මේක දුන්නට පස්සේ හැමතිස්සෙම මේක login එකේ තමයි තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ sign in option එක click කරනවා. ඔන්න එහෙනම් දැන් මම log වෙලා ඉන්නේ මගේ Zoom application එකේ සම්පූර්ණ කොටසට. එතකොට මේ විදිහට ඔයගොල්ලන්ට log වෙන්න හැකියාව තියෙනවා නම් ඒ විදිහට log වෙන්න.
ඒක ලේසි වෙයි ඔයගලන්ට ඉදිරි කටයුතු සඳහා. එතකොට මෙහෙම ලොග් වුණාට පස්සෙත් ඔයාලට මෙන්න මෙතන new meeting එකක් දාන්න පුළුවන්. ඒ වගේම join කියන එකක් තියෙනවා. ඔයගලන්ට email password නැත්නම් අර අපි කලින් භාවිතා කරපු තැනදී join in a meeting කියන එකෙන් යන්න පුළුවන්. එහෙම නැතිනම් ඔයගලන්ට email address එකක් password එකක් තියෙනවා නම් ගැටලුවක් නැහැ. ඔයගලන්ට sign in option එක හරහා මෙන්න මේකට ඇවිල්ලා මෙතනින් එහාට ඉදිරි වැඩ කටයුතු ටික කරගෙන යෑමේ හැකියාව තියෙනවා. මම ඉස්සෙල්ලාම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද අලුතෙන්ම මීටින් එක ස්ටාර්ට් කරගන්නේ කියලා. ඊට කලින් මම චුට්ටක් කතා කරනම් මෙන්න මෙතන තියෙන ඊතලයක් ගැන. මේ ඊතලේ ක්ලික් කරාට පස්සේ මෙතන තියෙන start with video කියලා එකක් සහ use my personal meeting ID කියලා. අනිවාර්යයෙන්ම මේකේ මේ use my personal meeting ID එකට ඔයා ටික් එකක් දාලා තියන්න. එතකොට තමයි මෙන්න මේ meeting ID එක හරහා ඕනම ශිෂ්‍යයෙක් සඳහා සහභාගී වීමේ හැකියාව තියෙන්නේ. ඔයාට මේක වීඩියෝ අවශ්‍ය කරන්නේ නැතිනම් මෙන්න මෙතන ටික් එක ඉවත් කරන්න. තේරුණා නේද? එතකොට ඔයාට වීඩියෝ අවශ්‍ය නම් මේ ටික් එක දාලා තියන්න. වීඩියෝ එක අවශ්‍ය නැතිනම් ඔයා මේ ටික් එක ඉවත් කරන්න. ඉවත් කරලා ඉවර වෙලා තමයි ඔයා මෙන්න මේ new meeting එක ක්ලික් කරන්න ඕන. එතකොට මෙන්න මේ වගේ වින්ඩෝ එකකදී ඔයාට meeting එක open වෙනවා. මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ආවොත් එහෙම මේකේ දෙන්න join with computer audio කියන එක. ඒ කියන්නේ ඔයා කතා කරන එක ඇහෙන්න ඕන නම් අනිවාර්යයෙන්ම පරිගණකයේ තියෙන ශබ්ද උපාංගත් එක්ක සංනිවේදනය කළ යුතු වෙනවා. එහෙනම් මෙන්න මෙතනදී join with computer audio කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයාට අලුත්ම meeting එකක් start වෙන්නේ. මේක ස්ටාර්ට් වුණාට පස්සේ මෙන්න මෙතන තියෙන participants කියලා. මෙන්න මේ participants එකේ තමයි පෙන්වන්නේ මේ meeting එක සඳහා මොන මොන පුද්ගලයන් සම්බන්ධ වෙලා ඉන්නවද කියලා. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා microphone එක. මේක උඩ එකපාරක් ක්ලික් කරා නම් mic එක mute වෙනවා. ආයෙ පාරක් එවුවට පස්සේ mic එක ආපහු වැඩ කරන තත්ත්වයට එනවා. කැමරාවත් ඒ විදිහමයි. මෙන්න මෙතන තියෙනවා video mode එකේ කැමරා එක සම්බන්ධයෙන් මේක එකපාරක් ක්ලික් කරා නම් video එක on වෙනවා. තව පාරක් ක්ලික් කරොත් එහෙම video එක ඉවත් වෙලා යනවා. මෙන්න මේ විදිහට තමයි එතකොට ඔයාගේ මීටින් එකක් ඔයා ස්ටාර්ට් කරගත යුතු වෙන්නේ. ඊට අමතරව මේකේ තවත් විශාල වැඩ කොටසක් කරන්න හැකියාව තියෙනවා. ඔයාගේ මේ පරිගණකයේ තිරය පවා ෂෙයා කිරීමේ හැකියාව තියෙනවා. ඒ සඳහා මෙන්න මෙතන ෂෙයා ස්ක්‍රීන් කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ඒක මෙතනක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ සම්බන්ධයෙන් මොනවා හරි ගැටලු තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා යන්න. මම එතකොට ඉදිරි වීඩියෝ වලදී ඒ ගැටලු සම්බන්ධයෙන් වීඩියෝ එකක් කරලා ඔයගලන්ට ලැබෙන්න සලස්වන්නම්. හරි, එතකොට ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි මීටින් එක එන්නේ. ඔයාලට මේ මීටින් එක ඉවර කරන්න ඕන නම් මෙන්න මෙතන end කියලා බටන් එකක්, ඒ end බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයා නම් මේ මීටින් එක කරන්න අනිවාර්යයෙන්ම සම්පූර්ණ මීටින් එකම ඉවත් කරන්න ඕන නම් end meeting for all දෙන්න. නමුත් ඔයාලට ඉවත් වෙලා නිකන් යන්න ඕන අනිත් කට්ටිය ඒ රූම් එකේ ඉන්න ඕන වගේ නම් ඔයාලට පුළුවන් leave meeting කියලා දෙන්න. සාමාන්‍යයෙන් අපි මීටින් එකක් ස්ටාර්ට් කරනවා නම් අනිවාර්යයෙන්ම end meeting for all කියන එක තමයි දෙන්න ඕන. හේතුව අපි ඉවත් වෙනවා කියලා කියන්නේ අනිත් අයත් අනිවාර්යයෙන්ම ඔටෝමැටිකලිම ඉවත් විය යුතුයි. එහෙනම් මම දැන් භාවිතා කරනවා end meeting for all කියන එක. මොන මම ක්ලික් කරා. එතකොට මම ස්ටාර්ට් කරපු මීටින් එකෙන් ඉවත් වෙලා මගේ කලින්ම තිබිච්ච Zoom ඉන්ටර්ෆේස් එකට දැන් ඇවිල්ලා ඉන්නවා. ඔයා අලුත්ම මීටින් එකක් ස්ටාර්ට් කරන්න new meeting එක භාවිතා කරා වගේම ඔයාට මීටින් එකට ජොයින් වෙන්න ඕන නම් මෙතන ජොයින් මීටින් කියන එක දුන්නා නම් අපිට අර කලින් හම්බෙච්ච වින්ඩෝ එකම හම්බ වෙනවා. එතකොට අවශ්‍ය කරන දත්තයන් ටික මෙතන දීලා ඔයාට පුළුවන් ජොයින් වෙන්න. අපි ගොඩක් වෙලාවට අලුත්ම මීටින් එකක් ස්ටාර්ට් කරනවා නම් අනිවාර්යයෙන්ම මීටින් ID එක සහ මීටින් පාස්වර්ඩ් එක දැනගෙන ඉන්න ඕන. ඒක හොයාගන්න ක්‍රමයක් තියෙනවා. ඒක හොයාගන්න පුළුවන් ඔයාට මෙන්න මෙතන meetings කියලා තැනක් තියෙනවා. මෙන්න මේ meetings එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන ලොකෝටම පෙන්නනවා ඔයගොල්ලන්ගේ meeting ID එක. ඔයාට මේකේ පාස්වර්ඩ් එක බලා ගන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා edit කියලා එකක්. ඒ edit එක උඩ ක්ලික් කරන්න. ඒ edit එකට ගියාට පස්සේ එතනත් පෙන්නනවා අදාළ personal meeting ID එක. ඒ වගේම මේකේ පහලින් තියෙනවා security කියලා තැනක්. මේ security එකට ඇවිල්ලා තියෙනවා passport කියලා. ඒතකොට මෙන්න මේක තමයි ඔයාගේ password එක විදිහට ඔයා share කරන්න ඕන අනිත් අයත් එක්ක. එතකොට ඔයත් එක්ක සම්බන්ධ වෙන අනිත් පුද්ගලයෝ අනිවාර්යයෙන්ම මේ meeting ID එක හරහා තමයි සම්බන්ධ වෙන්නේ. ඒගොල්ලන්ට password එකක් අවශ්‍යයි නම් මෙන්න මේ password එක තමයි අනිවාර්යයෙන්ම ඔයා ලබා දිය යුතු වෙන්නේ. තව දෙයක් මතක තියාගන්න මෙන්න මෙතන තියෙන password එක ඔයාට කැමති password එකකට change කර ගැනීමේ හැකියාවක් තියෙනවා කියලා. හරි, මේ විදිහට තමයි එහෙනම් Zoom application එකේ ක්‍රියාවන් ටික අපි සිදු කරගන්නේ. මේ සම්බන්ධයෙන් මොනවාම හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන comment section එකේ comment එකක් දාගෙන යන්න.
ඒ වගේම තවමත් මගේ YouTube නාලිකාව subscribe කරලා නැතිනම් පහළ තියෙන subscribe button එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අද දවසට කතා කරන්නේ මෙපමණයි අපි. එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වන බලාපොරොත්තු වෙමින් මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. මම නිශාන් ශ්‍රියංජන.